හොයි හොයි යාළුවනේ, ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Grand Theft Auto කියන සුපිරිම GTA 5 වගේ ගේම් එක. හරි, ඉතින් අපි මේක ප්ලේ කරලා බලමු පොඩ්ඩක්. මං සද්ද අඩු කරන් ඉන්න. හරි, එහෙනම් ප්ලේ දෙමු. මේකේ චීට් කෝඩ් නම් මං එහෙමත් තියෙනවා. ඉතින් සුපිරි වණ්ඩි ටිකක් තියෙනවා. හරි, ඉතින් ඔය රේස් නම් නෑ, ඒවා ඉස්සරහට ඒගොල්ලන් ඇඩ් කරයි කියලා මං හිතනවා. මට සිරි කොහොමද කියන්නේ? දැන් මේ කියන්නේ ATA menu එකක් තියෙනවා. ගැම්මක් තමයි. මේ මොකද්ද මේ? හරි හරි, මොකද්ද ජරාවක් කරා ඒක යමු අපි. ඕනේ ඕනේ හරි. කොහොම කොහොමද use this folder කියන මොකද්ද ජරාවක් කරන්නේ? අපි නිකම්ම කරලා බලමු use this folder දැන්. බලමු. දැන් හරිද? මේ හරකට දම දානවා මගේ නම. සේම් කියලා දාගත්තා. ඈ කොහොනේ මගේ නම? H A ඈ අවුල් නෑ, අපි කැන්සල් කරමු. ජරා short big. හරි, ඉතින් මං නම් ඒකට එච්චර ආස නෑ. මං පොඩ්ඩක් ලැග් වෙනවා, ගණන් ගන්න එපා. අද යාළුවනේ මං ටිකක් ලොකු වීඩියෝ එකක් ගෙනාවි. අපිට ලොකු වීඩියෝ එකක් අපිට කරන්න බලාපොරොත්තු වෙනවා. හරිද? මේ ගේම් එක ඔන්න ටික මං සීට් ටිකක් බලා ගන්න යාළුවනේ. කාර් නම් ඔටෝ චීට් කෝඩ් ට්‍රක් මගේ ඉන්දියන් ගේම් එකක් හින්දා ඉන්දියාවේ නම් තියෙන හම්බානක. ඉන්ෆිනිට් හෙල්ත් එක never wanted. ඉන්න ටිකයි යාළුවනේ. තුන. හරි, ගැම්මක් තමයි. හරි, චීට් ඇක්ටිවේට් 0.02. මට සිරි කොහොමද ගැම්ම කොල්ලගේ? අම්මා කොහොමද වැඩේ? ඔව් ඡන්දය ඔව් ඡන්දය කියන්නේ මට ඉස්සෙල්ලා. මල්ලි මේ ඡන්දය තියාගන්න බා. මේ අපේ පැත්ත. අපිට බය වෙන්න ඕනේ ඕ ඉතින්. මේ කුඩ සෙනන් යන මනුස්සයා. මට එක්ක කියන්නේ මේක. පොලිසිය මොකාවත් මට මොකද? නෑ ඒ කස්ටමර්. බලමු දේවල් ටික මේ කරලා ඉන්න. Super power. අම්මට සිරි ස්පයිඩර්මෑන් කොහොමද වැඩ? වැඩ නේ අම්මට සිරි ස්පයිඩර්මෑන්. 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 අල්ලයි මගේ නෙට්. ස්පයිඩර්මෑන් වලට කවුද රේ? අම්මට හුඩු ගැම්ම ගැම්ම ගැම්මක් අල්ලමු ස්පයිඩර්මෑන්. අම්මට සිරි කොහොමද කරන්නේ? ආයෙත් ස්පයිඩර්මෑන් දාන්න ඕනේ නෑ, මේක දාගත්තොත් ඇති හරිද? අම්මා කොහොමද වැඩේ? අල්ලයි මගේ නැට්ට. අම්මා කොහොමද ලෑන්ඩින් අපේ? අල්ලගේ අම්මට හුඩු ගැම්මට ස්පයිඩර්මෑන්. ස්පයිඩර්මෑන්. අම්මට ලකුණු ගන්න කොහොමද ගන්නේ? ස්පයිඩර්මෑන් අම්මට පොලිසිය නම. හරි දැන් අපි මේක යමු. ස්පයිඩර්මෑන්. මං නෝමල් විදිහට මොකද යන්නේ? බලමු ෆ්‍රී තුන කියන්නේ. ඒකේ මොකද්ද වෙන්නේ? ඒක පොඩ්ඩක් මට නම් අවුල්. ආයෙ කරදරයක් වුණා. යන්න මල්ලි යන්න, මේක අපිට ඕනේ නෑ. දැන් අපි ස්පෝක් කස්ටම්. හරි. හරි. ඒක හරි හරි ඔක්කොම ටික හරි. මේ ග්‍රැෆික්ස් නිකන් GTA 5 වගේ තිබ්බනම් ගැම්මට තියෙනවා. හරි. මේ ගණන් ගන්න එපා, මේ හයියෙන් දුවන්නේ මං සීට් එකක් ගාලා. මොනවා කියුවා? මොනවා කියන්නේ? චණ්ඩියද? කියන්නේ පොඩ්ඩක් ඔළුව මුල්ලෙන් යන්න. අන්න ග්‍රැෆික්ස් ස්පයිඩර්මෑන් කිව්වේ. ගැම්මට. හරි. මේ ATA මිනිස්සු මොනවද කරන්න පුළුවන් කියලා අපි බලමු. කාස් වල මොනවද නේ වෙන්නෙත් නෑ ඇති ජරාවක්. හරි යාළුවනේ, මම මේ කලින් ගහලා තියෙනවා. හැබැයි මේකේ මෙම ATA menu මොකුත් ජරාවක් තිබ්බේ නෑ. මේ දැන් අලුතෙන් ඇවිල්ලා යාළුවනේ. හරි. කලින් ඇත්තටම යාළුවනේ මම ගහලා තියෙනවා. මං ගිහින් බොරු කියන්නේ නෑ, දන්නවනේ. මේ ලැබුණා පොඩ්ඩක් යාළුවනේ. මේ චීට් එක එක්ක ඩිඇක්ටිවේට් කරන්න. හරි. මේකත් ඩිඇක්ටිවේට් හරි. ඩිඇක්ටිවේට් වුණා යාළුවනේ. කොහොමද මේ ස්පයිඩර්මෑන් ගහලා තියෙන එක? දැකලා නැත්තම් බලන්න. අම්මා කෝල ගැම්ම අම්මට හුඩු අම්මට සිරි කොහොමද ගැම්මට කොල්ලා යන විදියා. ආ ඉතින් මම පාරම බය වෙලා දුවනවා හරිද? එහෙම කිව්වට එක්කෙනෙක්වත් බය වෙලා නම් දිව්වේ නෑ තාම. බය වෙලා දුවන නැත්තම් බය වෙලා දුවවන්න කියන හැමෝටම හුඩු අම්මට හුඩු වෙන්න තියන්න ඉඩ. සැපද ස්පයිඩර්මෑන් අල්ලන්න කවුද හරිද? ස්පයිඩර්මෑන්ට වැඩිය සුපිරි ස්පයිඩර්මෑන් කෙනෙක් මන්ඩේ. ආ වයිරත් එක්ක යවම මගේ මැජික් හරිද? අම්මට සිරි. කොහොමද අර ස්පයිඩර් ෆයිට් 3 කියලා ගේම් එකක් තියෙනවා. ඒකයි මම ස්පයිඩර්මෑන් කියන්නේ ඒකට වැඩිය මේ ගේම් එක කැප්ප වෙනවා. ස්පයිඩර්මෑන් දාන්න ඕන නෑ Android වලට කට්ටිය APK දාලා ඉන්නේ නම් මේක දාන්න. කොහොමද වැඩේ? ආ ස්පයිඩර්මෑන් මල්ලි. මම ස්පයිඩර්මෑන් මල්ලි. අලුත්ම ස්පයිඩර්මෑන්. ආ කොහමද? මම ස්පයිඩර්මෑන්ගේ මල්ලි. ස්පයිඩර්මෑන් මැරුණා ඒ වෙනුවෙන් මම ආවා. හරි යාළුවනේ ඉතින් මෙයා කතා කරන්න නම් පොඩ්ඩක් ගණන් ගන්න එපා ඒක. හරි යාළුවනේ. දැන් අපි පොඩ්ඩක් දැන් ඉතින් වීඩියෝ එක අපි නතර කරමු. ඉතින් මේක එපිසෝඩ් ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම හිතනවා මේකට වීව්ස් එයි කියලා. සාමාන්‍ය හොඳ ප්‍රමාණයක් ආවොත් මම මේක එපිසෝඩ් එකක් අනිවාර්යෙන් ගේනවා. බයික් එකේ යන ස්පයිඩර්මෑන් එක දැකලා තියෙනවද? දැකලා නැත්තම් බලා ගන්න. මම එක්කෙනෙක්ව හප්පනකම් මේ වීඩියෝ නවත්තන්නේ නෑ. ඈ ඒ මොකද්ද? අම්මට සිරි. ඒ මොකද්ද ඒ වෙන්නේ? ස්පයිඩර්මෑන් නෑ යාගේ බලේ කොහමද නේ? ස්පයිඩර්මෑන්ට වැඩිය බලේ. අම්මට ස්පයිඩර්මෑන්ගේ දෙක. ඈ යකා ස්පයිඩර්මෑන් කෙනෙක්. හරි යාළුවනේ. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් අපි ගියා..